හරි මේ 2019 paper එකේ MCQ වල 3 වෙනි වීඩියෝ එක. හරි. අපි 13 වෙනි ප්‍රශ්නේ කතා කරමු. අන්තිම කතා කරේ 12 වෙනි එක. හරි. මේ ගානේ කියනවා සංයුක්ත වාජයන් තුළ ඇති ජල වාෂ්ප සහිත වාතයේ තුෂාර අංකය පිළිබඳ ප්‍රකාශ බලන්නලු. හරි. මම ඔයගලන්ට මේ ප්‍රශ්නේ කතා කරන්න කලින් තුෂාර අංකය සම්බන්ධව පොඩි සීඩියක් මතක් කරලා දෙන්නම්. හරි. අපි බලමු. ඔන්න මම ගන්නවා මෙන්න මෙහෙම කාමරයක්. हाँ कामरे अलग मे कामरे अभी हिस्तम जलवाष्प दीन ग्राम विस्तक तीन ग्राम विस्तक जलवाष्प तीन इत मे कामरे उष्णते सेल्सियस तीस पहाड़े अब मे उठा मैं तुषार अंक पेहली गिरी मकरा हर इट बस अंदर मम्म मेम करना बग्व करना अभी हिस्तम मेक उष्णते सह मेकतम जलवाष्प वर्ट तीन उपरीम स्कंदे हितान संतृप्त जलवाष्प स्कंदे हरदे एक आंबरे एम उत्ति तीन उपरीम स्कंदे हर उन्न मेहमद हितनमत्र उष्ण हर उन्न मेहम बगुआ कनक अभी तुम मैंने मैं खामरे मम्मी कुटे खामरे ये खामरे अतले तीन जलवाष्प तीन पुल उपरी अग्रे मम्मी आई से तस्पेदी याट तीन पुल उपरी ग्राम इसी मैं कामरे तीन पुल ग्राम इसी अब मित्र तीन ताम ग्राम इसाई तो मैं कामरे तीन पुल उपरी मगे तीन संतृप्त तीन ना संतृप्त लाइन ताम संतृप्त है अरे वे मम्मी तीस तीन पुल उपरी इसे दिखाई इसाई तीद दहन तीसरी दहन तीहदी दहाटा गया मैं पड़ी उदाहरण अंदर तीन हर दलू मम्मी की खता तीन की हर उन्न दरंभ ग्राम विस्तक मित्र तीन दे आरंभ सेल्सियपे दी कामरे सेल्सियपे तीन आट तीन पुल उपरीम जलवाष्प विसीतना हर ग्राम विसीतना तीन पुल अब ताम तीन कामरे विस्ाई ना कामरे संतृप्त तीन कामरे असंतृप्त है हर मंगल मे उष्णते पुडा विनाश करना उष्णते अड़ करो आप इतना सेल्सियस की है तीस सत्रह करना सेल्सियस तीस सत्रह करो ताम ग्राम मिस तीन मैं जलवाष्प मेहम अवकाश मेहम कामरे पूरा मैं पत्र तीन हर ये तो ग्राम विसी विस तीन कामरे दिन सेल्सियस तीस सत्र आठ तीन पर उपरी मागे की ग्राम विसी देगा उपरी मैं विसी देगा तीन पुला तो ताम विस नहीं तीन विसी देगा तीन पुला विस तीन लेकिन ताम असंतृप्त है हर इट बस मम्मे उष्णते सेल्सियस की अरे तीस तुनट गईना तावटिया उष्णते अड़ करना उष्णते अड़ करना दें सेल्सियस तीस तुनट सेल्सियस तीस तुनट गया तीस तुने तीन पुल आव मगे ही उपरी मगे तीन पुल उपरी मस्कान ग्राम विसाई तो ताम तीन विसाई ना ताम उपरी मगे अगला ना क्या कामरेट दान पुल उपरी जलाष्प गाने अगला ना क्या ताम संतृप्त ने असंतृप्त है संतृप्त ने ठीक है असंतृप्त है अरे इस मैं तवत उष्णते अड़ करना सेल्सियस तीस देखा गेम सेल्सियस तीस दिग्गर मंग आड़ू करना सेल्सियस तीस दिग्गर आड़ू करना उड़ा सेल्सियस तीस दिग्गर दी कामरे तीन पुलों ऊपरी मागे की है ग्राम विस्सा तीन पुलों ऊपरी में विस्सा है बे दें तीनों विस्सा इतना विस्सा ही तीन पुलों दें विस्सा तीनों इकन तीन पुलों ऊपरी मागे तीनों किने मेल आए कामरे मुका देने संतृप्त है ना अभी करिए ना संतृप्त है क्या हर दे उन्हें चली जाने का संतृप्त है ना हर दे उन्हें हम कामरे संतृप्त है ना इतने दें आप मेल आए बेलू अपने पेड़ों में कामरे में वाटे है मैंने मेम जालबिंदी पोड पोडेना मेम ये आपकी तुषार मीदी ना लेकिन जाले पोड पोड दिए सीरा हिटना करना कामरे पुराट हम हिटना करना हर ताम हिटना हिम गोड इन्हें ताम पटांग करता इतना हर वीट पास ये वेला आपकी ना तुषार मीदेना करना अन्न ना तुषार मीदे ना ये वेला उष्णते मित्र तिब्बे की मं की सर मेरा अंडू कर मित्र सेल्सियस मंगे की हुए सेल्सियस तीस देखा था अदूर सेल्सियस तीस देखे था मैं वैडे की हुई क्या तुषार भी देना गाते सेल्सियस तीस दे रही तीस देखे दी क्या नहीं मैं उस नत्र आप गिना मौका क्या है तुषार अंक एक ही रखिए तुषार अंक एक ही रखिए हर दे हर तो मैंने मैं सेल्सियस तीस देखे दी कामरे तीन पुल ऊपरी मागे विस्साई कामरे कोहमत दिन विस्सा तिब्बा ऐना मैं कामरे संतृप्त है ना गिला आप कीना संतृप्त है ना इमन तंग तुषार अंक दे ऊपरी मागे जलवाष्प फिर ना गन्नो हर इट बस दे दें ठावदूर रखती दें उन्ना
දැන් මං කාමරේ උෂ්ණත්වය අඩු කරනවා 31 දක්වා. දැන් සෙල්සියස් 31ට මං අඩු කරන්න යන්නේ. ඔන්න සෙල්සියස් 31 කරා. 31 දිහාට තියෙන පුළ උපරිම ස්කන්ධය කියද? ග්‍රෑම් 19යි. උපරිම ග්‍රෑම් 19යි. හැබැයි 20ක් තිබ්බා ඉස්සෙල්ලා. දැන් එනවා මේ 20ක් තිබ්බ එක උපරිම තියෙන පුළුවන් 19ක් වෙච්ච කාමරයක් තුළ 20ක් ඉන්න පුළුවන්ද බෑ. එහෙනම් මේ ග්‍රෑම් 20ෙන් ග්‍රෑම් 1ක් මොකද වෙන්නේ? ඔක්කොම ගණී භවනේ ඉන්න ගන්නවා. ඒ කියන්නේ මේවා පොළවේ දිගටම මේ වටේටම බැඳෙන ගන්නවා. ඒතර තමයි හොඳට තුෂාර බැඳෙන ගන්න. හරිද? ඒතර ඒ වෙලාවට අපි කියනවා ගණී භවනේ ඉන්න ගන්නවා කියලා. ඒ ග්‍රෑම් කීයක් ගණී භවනේ නේද? ග්‍රෑම් එකක් ගණී භවනේ වෙන්න ඕනේ. මොකද මේ කාමරේ තියෙන පුළුවන් ග්‍රෑම් 19. ඒතර ග්‍රෑම් 19 උපරිම තියෙන පුළුවන්. 20ක් තිබ්බා. තියෙන පුළුවන් දැන් 19 එහෙනම් මේ 20ෙන් එකක් ගණී භවනේ වෙලා ඒතුරු 19ක් තියෙනවා. ඒතර දැන් මේ කාමරේ තාම සන්තුෂ්ත්‍ය නැත්නම් අසන්තුෂ්ත්‍ය. සන්තුෂ්ත්‍ය. ඒ තියෙන පුළුවන් උපරිමගේ ටයිල් තියෙනවා කියන්නේ සන්තුෂ්ත්‍ය කියලා අපි කියනවා. හරිද? ඒතර ග්‍රෑම් එකක් ගණී භවනේ වෙලා ඒතුරු ටික ග්‍රෑම් 19 ජල වාෂ්ප විදිහට ඉන්නවා. වාෂ්ප අවස්ථාවේ සහ කාමරේ සන්තුෂ්ත්‍යයි. හරි. දැන් හිතන්න මම තව කාමරේ උෂ්ණත්වය අඩු කරනවා. මම තව පැහැදිලි වෙන්න. මම අඩු කරන උෂ්ණත්වය 30ටම. සෙල්සියස් 30ට අඩු කරොත් සෙල්සියස් 30 දි කාමරේ තියෙන පුළුවන් උපරිමගය කියද? 18යි. තියෙන පුළුවන් උපරිම 18යි. එහෙනම් මෙතන 20ක් තියෙන පුළුවන්ද බෑ. එහෙනම් ග්‍රෑම් දෙකක් මෙහෙම පොළොවට ජලය බවට පත් වෙනවා. ජල ද්‍රවය බවට පත් වෙනවා. ඉතින් ගණි භවණ වෙනවා. උතුරු ග්‍රෑම් 18 විතර ජල වාෂ්ප අවස්ථාවේ තියෙනවා. හරිද? හරි. එතකොට මේ ඇත්තම සන්තුෘප්ත වෙන්න පටන් ගත්ත අවස්ථාව මොකද? සෙල්සියස් 32 දි. තිබ්බෙ 30යි. තියෙන පුළුවන් උපරිමගය 30යි. එහෙනම් තිබ්බාගේ උපරිමගයට සමාන වෙනවා කියන්නේ සන්තුෘප්ත වෙන්න පටන් ගන්නවා. ඒ වෙලාවේදී අපි තුෂාරංගය කියලා දිනවා. එතනින් එහා තුෂාරංගයෙන් පස්සේ මොකද වෙන්නේ? ජල වාෂ්ප වැඩි ටික ඔක්කොම ගණී භවණ වෙනවා. එතකොට එතනින් පස්සේ තුෂාර මිදිලා තියෙන්නේ ගණී භවණ වෙලා තියෙන්නේ. හැබැයි කාමරේ දිගටම සන්තුෘප්ත වෙනවා. හරි. ඒකම සන්තුෘප්ත ජල වාෂ්ප ස්කන්ධය සම්බන්ධයෙන් මම ඔය කතා කරේ. හරි. දැන් බලමු අපි මේ ප්‍රශ්නෙට අදාළව කොහොමද උත්තරේ යන්නේ කියලා. පළවෙනිද කියනවා තුෂාරංගයේදී අසන්තුෘප්ත ජල වාෂ්ප සන්තුෘප්ත ජල වාෂ්ප බවට පත් වෙනවා. හරි නේද? ඔව්. මේ බලන්න මම අර ඇඳ රූපෙත් එක්ක ඒ වෙලාවේ අර තුෂාරංගයේදී මොකද වුනේ? ග්‍රෑම් 20 තියෙන පුළුවන්. ඒතර අසන්තුෘප්තක සන්තුෘප්ත වෙනවා. ඒතර ග්‍රෑම් 20 මෙතන තියෙන පුළුවන් උනේ. තියෙන පුළුවන් උපරිමයේ 20යි. දැන් 30 20යි නะ සන්තුෘප්ත අවස්ථාවට එළඹුණා. දැන් පළවෙනි එක හරි. දැන් අහන්නේ මේකේ වැරදි එකද? ඔව්. නෑ නිවැරදි වන්නේ කුමක්ද? සහ කුමනේවල? ආ නේද පළවෙනි එක හරි. තුෂාරංගයේදී ඒක හරිනේ. ඊට පස්සේ දෙවෙනි එක බලමු උෂ්ණත්වයේ තුෂාරංගයට වඩා අඩු කළහොත් වාෂ්පලිය යම් ප්‍රමාණයක් ගණී භවනේ හරිනේ. මම ඒක පැහැදිලි කළා මෙතනදී. උෂ්ණත්වය මම මේ තුෂාරංගයට වඩා අඩු කරොත් එහෙනම් සෙල්සියස් 30 කට ගියොත් ඒ කියන්නේ ග්‍රෑම් 19 වෙන්නේ තියෙන පුළුවන්. ඉතුරු ග්‍රෑම් දැන් 20ක් තිබ්බ 19 වෙන්නේ තියෙන පුළුවන්. එහෙනම් ඉතුරු ග්‍රෑම් එක ගණී භවනේ වෙනවා. හරිනේ. එහෙනම් ඉතුරු ටික ඔක්කොම ගණී භවනේ වෙනවා තුෂාරංගයට වඩා අඩු නම්. ඉතින් දෙවෙනි එකත් හරි. ඊට පස්සේ කියනවා තුෂාරංගයේදී භාජනයේ පරිමාව අඩු කළහොත් ආතේ නිරපේක්ෂාර්ථතාවය අඩු වෙනවා. භාජනයේ පරිමාව අඩු කළොත් නිරපේක්ෂාර්ථතාවය අඩු වෙනවා. හරි. මේ බලන්න අපි හිතන්න හිතමු මේ පරිමාව වර්ග මීටර 2යි කියලා. මේ කාමරේ පරිමාව වර්ග මීටර 2යි. ඒතර මේ වර්ග මීටර 2 ඇතුලේ මම තුෂාරංගයේ අවස්ථාව හිතන්න ඕනේ නේද? මේ වෙලාවේ ග්‍රෑම් 20 මෙතන තිබ්බේ. මම පොඩ්ඩක් මේ ක්ලියර් කරගමු. හරි. ඒතර මම හිතන මෙතන ඝන මීටර 2ක කාමරයක් තියෙනවා. හරි ඝන මීටර 2ක කාමරයකදී ග්‍රෑම් 20ක් තියෙනවා. හරිද? ඒතර මෙතන නිරපේක්ෂ ආර්ථතාවය කියන්නේ ඒ කියන්නේ ඇත්ත ආර්ථතාවය. ඒක ආර්ථතාවය කියන්නේ ජල වාෂ්ප ඝනත්වය. ඒ කියන්නේ ග්‍රෑම් 20 බෙදන්න පරිමාවයි. පරිමාව 2යි. ඒ කියන්නේ 10යි නේ. මෙතන තියෙන පුළා වෙලා 10යි. හරි. දැන් හිතන්න මම මේක මේ කාමරේ කොටස් දෙකකට කඩනවා මෙහෙම. මෙන්න මේ ඉරේ. හිතන්න මේ ඉරෙන් කාමරේ හරියට සමාන කොටස් දෙකකට කැඩුවා කියලා හිතන්නකෝ. දැන් දෙකට කැඩුවොත් මේ ග්‍රෑම් 20 මෙහෙම තියනවද? නෑ නේද? මේ ග්‍රෑම් 20 දැන් මේ පැත්ත ග්‍රෑම් 10යි. මෙතන ග්‍රෑම් 10යි මේ පැත්ත ග්‍රෑම් 10යි කියලා බෙදෙනවා. හරිද? ඒකට දැන් මෙතන ආර්ථතාවය කියන්නේ. මෙතන ආර්ථතාවය කියන්නේ ජල වාෂ්ප ඝනත්වය. ග්‍රෑම් 10 බෙදනවනේ මෙතන පරිමාවයි. මේ ඝන මීටර දෙකට බෙදුවාම මෙතන ඝන මීටර 1යි. ඒතර ආර්ථතාවය කියන්නේ 10 බෙදීම එකකින් 10යි. මේ පැත්තේ ආර්ථතාවය 10 බෙදීම එකකින් 10යි. ඒතර ඔයගලන්ට පේනවද? කලින් ආර්ථතාව ඝන මීටර දෙකක් වෙච්ච කාමරේ ආර්ථතාවය 10යි. මම පරිමාව වෙනස් කරා කියලා ආර්ථතාවය වෙනස් වෙනවද? නෑ නේද? ඒතර ආර්ථතාවය අඩු වැඩි වෙන්නේ නෑ. හැබැයි මෙතන තියෙන ජල වාෂ්ප ස්කන්ධය අඩු වෙනවා මේ. ඉස් මුළු පරිමාවේ තිබ්බ ග්‍රෑම් දෙක නම් මේ 20 නම් දැන් තියෙන 10 මෙතන. හරිද? හැබැයි මෙහෙම දැන් මෙහෙම කාමරේ දෙකට බෙදන්නේ නැතුව මේ පරිමාව
මේක තල්ලු කරන මේ මේ බිත්තිය මෙහෙම නිකන් සිලින්ඩර් එකක් වගේ කියලා හිතන්න මෙහෙම සිලින්ඩර් එකකින් වගේ මෙතනින් තල්ලු කරන මේක මේ අතර තල්ලු කරත් මේ පරිමාව තද වෙනකොට පරිමාව මේ පැත්තට අඩු වෙනවා ඒතර මේවා මේ බිත්තිය දැන් මේ බිත්තියක් නැහැ මේ බිත්තිය මේ දක්වා අඩු වෙනවා ඒතර දැන් පරිමාව තියෙන්නේ කොයි ටිකේද දැන් ජල වාෂ්ප තියෙන්නේ මේ ටිකේ දැන් දින මෙන්න මේ ඇතුලේ හරිද තුරේ ජල වාෂ්ප ටික මෙතන දින හැබැයි ජල වාෂ්ප ස්කන්ධය වෙනස් වෙනවද නැහැ එහෙම වුණොත් නම් බිත්තිය තල්ලු වෙනකොට මේ පරිමාව අඩු වුණාට ජල වාෂ්ප ග්‍රෑම් ඉස්සේ ඒ තිබ්බ විතරම එහෙම තියෙනවා හරිද හරි දැන් මේ මේ ප්‍රශ්නේ කියලා තියෙන්නේ මොකද්ද අපි අනිත් එකපාර ප්‍රශ්නේ බලමු ප්‍රශ්නේ කියලා තියෙන්නේ තුෂාර අංකයේදී වාදනයේ පරිමාව අඩු කළහොත් වාදයේ නිරපේක්ෂාර්ථය අඩු වෙයි බලන්න පරිමාව අඩු කරා කියලා මම පරිමාව අඩු කරා කියලා මෙහෙම හරි ඔන්න ඔන්න දැන් මෙතන මෙහෙම ගණන් මීටර දෙකකදී ග්‍රෑම් 20ක් තිබ්බා හරිද දැන් හිතන්න මම මේ පරිමාව අඩු කරන මෙහෙම අපි මේක මේ පැත්ත බලද්දී අයින් කර ගන්නවා දැන් ඊළඟ අවස්ථාව අපි හිතමු මම කාමරේ පරිමාව අඩු කරන ගණන් මීටර එකකට දැන් යාගේ පරිමාව ගණන් මීටර 1යි ඒ කියන්නේ මේ පරි බිත්ති ටික ලං කරනවා ඒතර ග්‍රෑම් 20 එහෙම තියෙනවා හරිද දැන් මේ අවස්ථාවේ ආර්ථතාවය කීයද පරිමාව ඝනත්වය බෙදන්න පරිමාවයි ඝන මීටර දෙකෙන් බෙදුවම ඝනත් වෙනවා 10 කියලා. ඒක කියනවා නිරපේක්ෂ ආර්ථතාවය. දැන් මෙතන ග්‍රෑම් 20 මොන තියෙන්නේ? දැන් මෙතන ආර්ථතාවය කියන්නේ 20 බෙදීම 1යි. ඒ කියන්නේ මෙතන ආර්ථතාවය 20යි. ඒ කියන්නේ ආර්ථතාවය වැඩි වෙනවා. පරිමාව අඩු කරොත් ආර්ථතාවය වැඩි වෙනවා. පැහැදිලිද? හරි. මම මේ කතා කරපු දේවල් වලින් මම පැහැදිලි කරන්න ඕනේ මේකයි. පරිමාව වාත අංශු ජල වාෂ්ප ප්‍රමාණය වෙනස් කරන්නේ නැතුව පරිමාව විතරක් අඩු කරොත් ආර්ථතාවය වැඩි වෙනවා. හැබැයි ඒ තියෙන ජල වාෂ්පත් හරියටම වෙන්වෙන්ව පරිමාවලට බෙදා ගන්නවා නම් එහෙම වුණොත් ආර්ථතාවය වෙනස් වෙන්නේ නැහැ. අර ඉස්සෙල් උදාහරණ මම මැදින් ඉරක් ගහලා කරේ. ඒතර ඒ ඝන මීටරක තියෙන ජල වාෂ්ප ගාන වෙනස්ුන්නේ නැහැ. ඒතර ආර්ථතාවය නියතයි. නමුත් පරිමාව නිකන් අඩු කරොත් එහෙම මෙහෙම එතකොට නම් ආර්ථතාවය වැඩි වෙනවා. හැබැයි මේක කියලා දෙන ආර්ථතාවය අඩු වෙනවා කියලා. වැරදි. නිරපේක්ෂ ආර්ථතාවය අඩු වෙන්නේ නැහැ. හැමොත් වැඩි වෙන එක තමයි වෙන්නේ. හරිද? හරිද? අය නම් උත්තර වෙනුනේ A සහ B. උත්තර A සහ B කියන්නේ 4 13 වෙනකට sorry A සහ B කියන්නේ A සහ C නෙවෙයි A සහ B. මේකේ උත්තරේ නේද? එහෙනම් උත්තරේ 3 වෙන්න ඕනේ. 13 වෙනකට 3. හරි. එන්න ඒක අපි පොඩ්ඩක් වෙලා වැඩි ගියා. මම තීරී එක පොඩ්ඩක් ඔයගලන්ට කතා කරේ. හරි. ඊළඟට 14 වෙනි ප්‍රශ්නේ. 14 වෙනි ප්‍රශ්නේ සමානුපාතික සීමාව තුලදී කම්බියක ආකෘති T1 සිට T2 දක්වා සිමින් වැඩි කිරීමේදී එහිදී L1 සිට L2 දක්වා වෙනස් වේ. මෙම ක්‍රියාවලියේදී කම්බියක බලන ශක්තිය. හරි මේක හරි සරල ප්‍රශ්නයක්. ඒ අපි ඒ තන්තුව ගැන රූපයක් ගන්නෙ. අද රූපය නම් තියනවා. කිරූපය. ඒක හරි. ඔන්න බලන්න. මම ඇඳලා තියෙනවා මුලින්ම තන්තුව ආරම්භ දිග L0 කියලා ගන්නවා. මෙතන sorry. මේ ටික තමයි තන්තුවේ දිග. මෙතනිය මෙතන. ඊට පස්සේ ආතතිය T1 වෙනකොට ඒ කියන්නේ මම බලයක් දානවා T1 කියලා. බලයක් දැම්මම මේකේ ආතතිය වෙනවා T1 කියලා. බලයට සමාන විදිහට ආතතියක් ඇති වෙනවා. ඒතර දැන් දිග මෙතන මෙතනට L1. ඊට පස්සේ T2 කියලා බලයක් දැම්මම මේකේ ආතතිය T2 වෙනවා. ඒතර දැන් මේකේ දිග L2 වෙනවා. හරිද? ඒතර L2 ඊට කලින් L1 ආරම්භ දිග L0. හරි. ඔන්න ඔය ටික පාවිච්චි කරලා දැන් මම කරන්න යන්නේ ගබඩාන ශක්තිය. හරි මට කියන්න මෙන්න මේ පළවෙනි අවස්ථාවේ ඉඳන් දෙවෙනි අවස්ථාවට යනකොට නිව්ටන් මෙතන T1 පා මෙතනදී T2 තියෙනවා. ඒතර මධ්‍යන්‍ය බලය කීයද? මධ්‍යන්‍ය බලය කියන්නේ T1 + T2 බෙදීම දෙකයි. හරිනේ. ඒතර බලය කියන්නේ මෙච්චරයි. ඒතර මෙතන ඉඳන් මෙතනට යනකොට විස්ථාපණය කීයද? මෙතන ඉඳන් මෙතන මුළු දිග T2 L2 මෙතන ඉඳන් මෙතන තිය L1 මේ මුළු දිග L2 මේ ටික L1 එන මේ ටික L2 රින L1 නේද? L2 රින L1. හරි ඒතර මේ තන්තුව මට එදු බලය අපි දන්නවා T1 + T2 බෙදීම දෙක බලය කියන්නේ මෙන්න මේක බලය. ඒතරේ තන්තුව ඇදිච්ච දිග දැන් අපි F නම මේක Fs නේද කාර්ය කියන්නේ. ඒතර S කියන්නේ ඇදිච්ච දිග S මේක. බලය දන්නවා T1 + T2 බෙදීම දෙකයි ඇදිච්ච දිග එතන තව විස්ථාපනය L2 ගෙන L1. ඒතර අපි දන්නවා වස්තුවක් මත කරන කාර්ය කියන්නේ බලය වැඩි කිරීම විස්ථාපනය. ඒතර මේ දෙක ගුණ කරගම අපි මේ තන්තුව මත එදු කාර්ය එනවා. ඒතර අපි කරපු කාර්ය සමාන වෙනවා මේ තන්තුවේ ගබඩාන ශක්තියට. ඒතර මේ බලන්න අපි කරපු කාර්ය F වැඩි කිරීම S. හරිද මේ F වැඩි කිරීම මේකද මේකේ බලය මධ්‍යන බලය වැඩි කිරීම විස්ථාපනය ඇදිච්ච දිග. ඒතර Fs වැඩි කරාම අපිට එනවා අපි කරපු කාර්යය.
අපි කරපු කාර්ය සමානයි මොකටද තන්තුවක වඩා වූ ශක්තිය. ඒතර එහෙම උත්තරයක් තියෙනවා කියලා බලමු. T1 දන T2 බෙදෙන දෙක වැඩි කිරීම L2 ඍණ L1. හරි. එහෙම උත්තරයක් 5 වෙනි එක දෙන්නේ. 14 වෙනි එකට ඔව් 14 වෙනි එක 5 වෙනි එක උත්තරේ. හරිනේ. හරි. එන එක හරි. ඊට පස්සේ 15 වෙනි ප්‍රශ්නේ දැන් හරි. භාජනය තුල ඇති හයිඩ්‍රජන් වායුව සම්මත උෂ්ණත්වය හා පීඩනයේදී පවතී. हाइड्रोजन अणुल वर्ग मध्य अनुमूल प्रवेगे किलोमीटर दिदहाल तपर मीटर तपर मीटर दिदहा बाजन अति हाइड्रोजन घनत् कुमार हर उपयोग संबंध सूत्र मत कर संबंध हर मे बना पीड़ने की उष्णीना वेग दीर तीना घनत् मैंने मे प्रश्न हर अपट दिन मेन मे संबंध दीवी सामने एनआरटी सामने तुने के एन एम सी वर्ग भाग्य तरह एनआरटी की मेक एनआरटी अभी आवश्यक है उष्णते विनवाक्या पीडीन हाई मेट तीन उष्णते एनआरटी लिया मैंने एनआरटी की सूट दौलगाने इतना मे अभी मे को पार्टी करें वैन मेक पार्टी करें मैं पीवी सामने तुने का एन एम सी वर्ग वागे कितर है मे बल मम्मी पोड मे सूट प्रतिशत करना एन मेक अभी पोड मे राशि बल पीके पीडने वीके प्रवेगे सॉरी वीके परीमा एन के अने अणुगणन एम के अने अणुक स्कंदे हो एक परमाणु स्कंदे लेकिन उदाहरण हाइड्रोजन वायु तीन हाइड्रोजन इन एच टू इधन इतने दी अणु इतना एम के अने हाइड्रोजन अणुक स्कंदे हाइड्रोजन अणु स्कंदन व्याम देखा मड़क मिश्रम हर इतना हाइड्रोजन अणुक स्कंद हेमन इतना मे एन के अने अणुगणन इतना मे ये बाध्य हाइड्रोजन ने आगन वगे आगन के अने अटवन का आगन गए अणुद्र परमाणु इतना मे एम के अने आगन परमाणु स्कंद परमाणु स्कंद एम के अने अणुक हो परमाणु स्कंदे एक तीरने अणु से परमाणु से इनक इनक अणु एस टू ना या एस टू हाइड्रोजन एस टू इधन इतर अणु देगा इतर अणु इतर एम के अने अणु स्कंदे आगन तीन ये तन वायु तीन परमाणु स्कंदे एम के अने परमाणु गान हो अणु गान सीगन वर्ग मध्य मूल प्रवेगे हर पटिक ममता करा हर दंगे इतर एक अणुक स्कंदे अणुगान अड़करा एक अणुक स्कंदे अणुगान अड़को तो एक परमाणु स्कंदे परमाणु गान अड़को इतर मुल स्कंदे इतने बाजन तीर मेके एक अणुक स्कंदे इतर ओहम अणु तुना तीन गिरी अणु तुना तीन मे अणु तुने मुल स्कंद की इतर अणु तुना इनके तुना इतर मुल स्कंदे एम बड़ी गिरी एन इतर एक अणुक स्कंदे एम एम तुना तुना एम इतर ये एम बड़ी गिरी एन एल स्कंदे परमाणु का बड़ी कराम इतर इंगेना मुल स्कंदे वायु तीन मुल स्कंदे ना हर ने हर इट बस मम्मे वी अटर गई ना मैं अरे इतना मम्मी वी अटर मेहम गए क्या मेतन टेना मेहम अटर मेतन टेना इतना मे तुण गिनी उलट मेतन टेनी पी एम तीवे मे सी वर्ग बागे अटर दान मेतन इन अटर तो मेतन टेना इतना मट दंबा स्कंदे बेदी परीमा की उत्तर का बुला स्कंदे बेदी परीमा की घनत्ते हरद इतना मट घनत्ते सूट के लिए तुण पी बेदी सी वर्ग बागे सी गए वर्ग मध्य मूल प्रवेग हर इतर देखिए होना तीन रोगी है ना तुण हेमदम पीकिन दिल तीन दहाय पहा मम्मी तंडदम सीकिन दिल तीन वेग की देखा देखा मीटर ना दे दहाय तपरेट तपरेट मीटर दे दहाँ हर तपरेट मीटर दे दहाय इतना दे दहा मित्र तीन सी वर्गन वर्ग तीन दे दहाय वर्गे इतना मेक सुल करा पड़ेना मेचर गिर उत्तर हर बल मेम उत्तर तीन मेम उत्तर तीन पहल दिख हाई दासी प्रश्न गियो दासी प्रश्न गिना रूपे दिन पारधि एहा बी दंड देगा संबंध कर संयुक्त दंड साधा एत एहा बी दंड एसा बी दंड तुला अन्याम तरंग प्रवेगे तुंदास दिशी दहायलु सह हरिदास हरसी दिशा दंड देखे विन विन प्रवेदी यह दंडे निदास के लिए यदि अन्ना तरंग स्पंद
මීටර් 2ක තරංගාංශයක් සහිතව ප්‍රගමණය වේ. මෙම තරංගයේ B දණ්ඩ තුලින් ගමන් කරනකොට ප්‍රගමණය වන විට තරංගාමය කිවි කියලා අහනවා. හරි මේ රූපේ බලන්න මම ඒක පැහැදිලි කරන්න මෙතන තියෙනවා. මේකයින් කරමු. හරි මේ බලන්න මම මේ දණ්ඩ දෙක නඳගත්තා. දැන් හිතන්න මේ දණ්ඩ කම්පණය වෙනකොට මේ දණ්ඩ දෙපාරක් කම්පණය වුණා කියලා උඩයටට. ඒතර මේ දණ්ඩත් එයත් එක්ක සම්බන්ධ වෙලා තියෙන හින්දා මෙයත් කම්පණය වෙනවා නේද මේ කාලය ඇතුළතම දෙපාරක්. හරි. ඒතර මෙයා කම්පණය වෙන වාර ගන්න මෙයත් කම්පණය වෙනවා නේ හැමදෙස්සෙම. ඒතර ඒ කියන්නේ මෙයාගේ සංඛ්‍යාතයයි මෙයාගේ සංඛ්‍යාතය සමානයි. ඒතර හැමදෙස්සෙම මතක තියාගන්න එහෙම දණ්ඩ දෙකක් හෝ මොකක් හරි තන්තු දෙකක් හරි ශ්‍රේණිගතව තියෙනවා නේද වස්තු දෙකක් ශ්‍රේණිගතව තියෙනවා. සහ ඒ දෙක එකිනෙකට සම්බන්ධයි නම් දෘඩ වශයෙන්. එතකොට එක අංශුවක සංඛ්‍යාතයෙන් තමයි ඊළඟ අංශුවේ තියෙන්නේ ආබද අංශුවේ තියෙන්නේ. මොකද ඒ අරයා කම්පණය සංඛ්‍යාතයෙන්ම අනිත් එකකට කම්පණය වෙන කම්පණය වෙන්න වෙනවා. හරි. දැන් හිතන්න. ඒ කියන්නේ මෙයාගේ සංඛ්‍යාතය සහ මෙයාගේ සංඛ්‍යාතය සමානයි කියන එකනේ කියන්නේ. මෙන්න මේකනේ කියන්නේ. හරි. අපි දන්නවා v = f lambda කියලා සූත්‍රයක්. v කියන්නේ වේගය, ධ්වනි වේගය, හෝ තරංග ප්‍රවේගය, f කියන්නේ සංඛ්‍යාතය, lambda කියන්නේ තරංගාමය. ඒක මේ ගානේ අපිට දීලා තියෙනවා. මම ඉස්සෙල්ලම v f උක්ත කරගන්නවා. මෙතන f උක්ත කරගත්තොත් ප්‍රවේගයේ බෙදීම තරංගාමය කියලා එනවා. ඊට පස්සේ අපිට දීලා තියෙනවානේ මේ දෙන්න සම්බන්ධ වෙලා තිනවා කියන්නේ. ඒ කියන්නේ මේ සංඛ්‍යාත දෙක සමානයි. ඒ කියන්නේ f1 f2 සමානයි. ඒතර f1 කියන එක මට ලියන්න පුළුවන් v දීම lambda කියන එක. v කියන්නේ මේකේ දීලා තියෙනවා 320 කියලා. පළවෙනි දණ්ඩේ දොනිය ගමන් කරන එකේ 320යි සහ එයාගේ තරංග ආයාමය දීලා තියෙනවා 2යි කියලා. ඒක මේ පැත්තට දැම්ම. දෙවෙනි දණ්ඩේ එයාගේ වේගය දීලා තියෙනවා මෙතන යන වේගය 6420යිලු. තරංගාමයේ දීලා අහන. ඉතින් ඒක පේනවනේ 4යි කියලා. සුළු ගාම පේනවා 4යි කියලා. එහෙනම් උත්තරේ 4 මීටර්. බලමු අපි එහෙම උත්තරයක් තියෙනවද කියන්නේ. එනවා 16 වෙනි උත්තරේ නෝන 4. හරි ඊට පස්සේ 17 වෙනි ප්‍රශ්නේ. හරි 17 වෙනි ප්‍රශ්නේ ගත්තොත් මම මේකේ අංශු ටික පොඩ්ඩක් රූපේ අඳ ගන්නම් ඉන්න. හරි ඔන්න මම මේකට අදාළ රූපේ අඳ ගත්තා. අපෙන් අහන්නේ මේ ලක්ෂයේ විද්‍යුත් ක්ෂේත්‍රයේ විශාලත්වය කීයද කියලා. හරි. දන්න දන්න මෙයා විතර අරින තියෙනවා. හරි. විශේෂ දෙයක් තියෙනවා මෙන්න මෙයාගේ එයා ආරෝපණය දීලා තියෙන අපිට ඍණයි කියන. අනිත් අය ඔක්කොම දාන. හරි. දැන් බලමු. දැන් බලන්න මෙන්න මෙතන අපේ අහන මෙතන ශේෂ්ඨ තීව්‍රතාව කීයද කියලා. ශේෂ්ඨ තීව්‍රතාව කියන්නේ මොකද්ද? මෙතන තියෙන ධන ආරෝපණ එකක් මත බලය කීයද කියන එක නේ. ධන ආරෝපණ එකක් මත බලය කීයද? හරි. දැන් බලන්න ඉස්සෙල්ලාම මම මේ Q ගෙන් බැලුවොත් මේ Q ආරෝපණ එක මත බලයක් ඇති කරනවා. මොකද්ද? මෙයා ධන හින්දා ධනය ධන මත ඇති කරන්නේ විකර්ෂණ බලයක්. ඇති කරන මොන දිශාවද මෙන්න මේ රේඛාව දිශාව දිගේ මේ පැත්තට. ඒ කියන්නේ මෙන්න මේ ආරෝපණය මත මේ පැත්තට ඇති කරන මෙයා වගේ බලයක්. මේ දුර අනුව තමයි ඒක තීරණය වෙන්නේ බලය විශාලත්වය. ඒතර බලන්න ඒ වගේ මේ Q මෙයක් දන්නනේ. ඒතර මෙයාගේ මෙයා මත ඇති කරන්නේ විකර්ෂණය. ඒතර ඒ මෙයා මේ පැත්තට ඇති කරනවා. සහ මේ දුරමයි. ඒතර දැන් මෙතන තියෙන දුරමයි මෙතන ඉඳන් මෙතනට තියෙන. ඒතර දුවල් දෙකක් සමානයි සහ ආරෝපණ දෙකක් සමානයි කියන්නේ බලයන් දෙක සමාන වෙනවා. එතන මේ ඇති වෙන බලය F1 නම් ඊළඟට තියෙන F1 කියන බලයම තමයි. එතන එනවා මේ බලය කැපිලා යනවා නේද? හරිද? එතන මෙන්න මේ ආරෝපණය නෙමෙයි මේ ආරෝපණය නෙමෙයි මේ ආරෝපණය මත සම්ප්‍රේක්ත බලයක් ඇති කරන්නේ නැහැ. මේ බලය කැපිලා ගියාම ඉවරයි. හරි. එහෙනම් මට පුළුවන් නේද මෙහෙම කරන්න? එහෙනම් මෙන්න මෙයාගෙන ඇතිච්ච බල දෙක සමානින්ද මම මේ බල දෙක අයින් කරනවා. මේ ආරෝපණ දෙක අයින් කරනවා. දැන් 얘 දෙන්න අලපෑමක් නැහැ නේ. හරි. 얘 දෙන්න අයින් කරා. හරි ඊළඟට ওই විදිහටම හිතන්න මේ ආරෝපණය මේ Q ගෙන් මෙයා මත ඇති කරන්නේ විකර්ෂණ බලයක් මේ පැත්තට සහ මේ Q ගෙන් මෙයාගේ ඇති කරන්නේ විකර්ෂණ මේ පැත්තට දුරවල් සමාන හින්දා මෙතනද මේ දුරමයි මෙයාට තියෙන දුරවල් දෙක සමාන හින්දා ආරෝපණයේ විශාලත්වය සමානත් හින්දා මේ ඇති කරන බලයන් දෙක සමානයි F කියන එක මේ F ට සමාන වෙනවා සහ දිශාවෙන් ප්‍රතිවිරුද්ධින්ද ඒ බලයෙන් මේ බලයට කැපිලා කියලා මේ ආරෝපණය නු මේ ආරෝපණය නු මෙයා මත ඇති කරන සම්ප්‍රේක්ත බලය ශුන්‍යයක් කරනවා හරි එහෙනම් අර විදිහම මට මේ දෙන්නගේ ආරෝපණ දෙකෙන් තියාගන්න වැඩක් නැහැ නේද? එහෙනම් මට මේ මේ ආරෝපණ දෙකත් අයින් කරලා දාන්න පුළුවන්. හරි. ওই විදිහම ඔයගලන්ට පේනවද? මෙන්න මේ 3 Q ගිනුත් මෙයාගේ උඩට ඇති කරනවා මෙහෙම. මේ අතර උඩට බලයක් ඇති කරනවා. සා මේ 3 Q ගෙන් මේ පැත්තට බලයක් ඇති කරනවා. ඉතින් ඒ බල දෙකක් කැපුණාට පස්සේ මේ 3 Q ගෙන් 3 Q ගෙන් ඇති කරන බලපෑම නැති වෙලා යනවා. එහෙනම් මට මොකද කරන්න පුළුවන්? මේ 3 Q ආරෝපණ දෙකත් අයින් කරලා දාන්න පුළුවන්. මොකද එදෙනගෙන් බලපෑමක් නැහැ නේ. හරි. එන්න. ඒතර මේ පද්ධතියට කිසිම අර ආරෝපණ වලින් බලපෑමක් තිබෙන්නේ නැහැ. දැන් බලන්න ඊට පස්සේ අපි ගමු
මෙන්න මේ කියුගෙන් මේ ධන ආරෝපණය මත බලේ කොහෙද තියෙන්නේ මේ පැත්තට තියෙනවා ඉතින් මේ ඍණ කියුගෙන් මේ ආරෝපණය මත බලේ ආකර්ෂණ බලයෙන් තියෙන්නේ ඒක විකර්ෂණ බලනේ මේ කියුගෙන් විකර්ෂණ බලය තියෙන්නේ සමජාතියින්ද මේ ඍණ කියුගෙන් මෙයාට තියෙන්නේ ආකර්ෂණ බලයක් විජාතියින්ද ඉතින් මේ බල දෙකම එක පැත්තරින්ද සම්පෘක්ති බලය කොහෙද තියෙන්නේ මෙන්න මේ දිශාවට තියෙන්න ඕන පැහැදිලිද හරි ඒතර සම්පෘක්ති බලය එහෙට තියෙන එකක් වෙන්න ඕනේ අපි බලමු ඉස්සලම සම්පෘක්ති බලය ඒ පැත්තර තියෙන එකම උත්තරය තියෙන්නේ පළවෙනි එක එහෙනම් උත්තරය එක වෙන්න ඕනේ අපි විශාලත්වය ඕන නම් හොයලා බලමු හරි විශාලත්වය හොයමු මෙතන ඔයගොල්ලන් තේරෙනවා මේ q ගෙනු මේ q ගෙනු බල දෙයක් ඇති කරන f1 f2 කියලා දනකෝ ඔන්න මං හිතනවා f1 ඇති කරන්නේ f1 කියන බලය ඇති කරන්නේ මේ ධන q ගෙන් කියලා හිතන්න එනේ බලය කොහොමද වෙන්නේ කැට 4 5 epsilon මේ වැඩි කිරීම ධන q වැඩි කිරීම කුලොම් 1 එතන මේ ආරෝපණ 1යි මෙය කුලොම් q එතන ඒ දෙන් ආරෝපණ දෙකේ ගුණිත මෙතන දෙන්න ඕනේ බෙදීම දුරේ වර්ගය අපි තුමු මේ දුර දීලා තියෙනවා බලන්න දුර දීලා තියෙනවා a කියලා එහෙනම් මෙතන එන්න ඕනේ a වර්ගය හරිද ඊට පස්සේ මේක බලන්න මේකෙත් තියෙන q වැඩි කිරීම එකමනේ මේ ඍණ ලකුණෙන් කියන්නේ ආකර්ෂණ බලයක් කියන විතරයි විශාලත්වර වෙනසක් නැහැ නේද එතකොට මෙන්න මේ වගේ දෙගුණයක් එන්න ඕනේ නම් සම්පෘක්ති බලය එකන මේ උත්තර දෙකෙන් වැඩි කරලා මෙන්න ඕනේ එතකොට මේ දෙකට මේ හතර ගැපුණාම මෙතන දෙකයි ඉතුරු වෙනවා නේද සම්පෘක්ති බලය එන්න ඕනේ කීයද උඩෙන් එක්වරක් q වැඩි කිරීම එක්වරක් එකනේ මෙතන q උඩ එන්න ඕනේ යට එන්න ඕනේ මෙතන 2යි 5 epsilon a වර්ග 2යි 5 epsilon a වර්ග බලමු මේකේ උත්තරය කියලා දිශාව මෙහෙට තියෙනවා සම්පෘක්ති සා විශාලත්වය එක වෙන්න ඕනේ ආ උත්තරය වෙනස් ආ හරි මේ උඩ දෙකට මේ යට හතර ගැපුවාම මේක එනවනේ හරි මේක සුළු කළා නේ එකනේ පළවෙනි එක තමයි උත්තරය එහෙනම් 17 වෙනි එකට පළවෙනි එක හරි ඊට පස්සේ 18 වෙනි ගන්න හරි 18 වෙනි ගන්න බැලුවොත් हर मैं ईलांग प्रश्न वीडियो कथा करना वीडियो एडिट कर